දවසක් යාළුවනේ. ඔන්න අදත් අපිට ලොකු ඕඩර් එකක් ඇවිල්ලා තියෙනවා අම්බන්පොළ නගරයට. අම්බන්පොළ නගරයේ හන්දියේම කඩේ අනුරාධපුරේ ඒවාල යනවා නම් අනුරාධපුරේ පූජා භාණ්ඩ තියෙන අවසන් කඩේ. ඒ කියන්නේ මල්කි පූජා භාණ්ඩ කඩේ. ඔව් ඒකේ තියෙනවා අපේ බඩු. දැනටවත් දැන් මේ පැකින් වෙනවා. ලොකු ඕඩර් එකක් තියෙනවා එහෙටත්. දැන් මේ මහත්තයා අද එනවා කියලා කිව්වා ගෙනියන්න. ඉතින් අනුරාධපුරේ ඒ පැත්තට යනවා කට්ටිය ඉන්නවා නම් අනුරාධපුරේ අම්බන්පොළ මහව නිකවරටිය ඒ පැත්තේ කට්ටිය ඉන්නවා නම් ළඟම තැන තමයි අපේ බඩු ගන්නවා නම් මල්කි පන්සිලු පූජා භාණ්ඩ කඩේ. ඉතින් ගොඩක් ස්තුතියි ඔයාලගේ මේ සහයෝගයට. අපිට ඔන්ලයින් බිස්නස් එකක් කරනකොට අපිට මුලින් හිතුන්නේ නෑ මෙහෙම දේවල් වලට අපිට යන්න පුළුවන් වෙයි කියලා. අද අපි ගොඩක් දුර ඇවිල්ලා ඉන්නවා. ගොඩක් ස්තුතියි. ඉදිරියේදී හිතන් ඉන්නවා මේ අපේ මේ භාණ්ඩ වලට ලොකු සහයෝගයක් ලැබුණ දුන්නු ඔයාලට පොඩි ගිෆ්ට් එකක් දෙන්න. ඒ ගැන පොඩි විස්තරයක් මං කරන්නම් ඉදිරියේදී. ගොඩක් ස්තුතියි.